සුබ දවසක් කියලා පිළිගන්නවා ඔයගොල්ලෝ හැමෝටම. අද අපි බලන්න යන්නේ සීගිරිය. ඉතින් අපි යනවා කෙලින්ම මේ පල්ල පැත්ත ඉදිරියට ගියාට පස්සේ පෙන්වන්න. එතකොට මේ උඩ ගල ඒක එනකොට තමයි නගින්න තියෙන්නේ. අපි කලින් නගිනවා. හරි. මේක මොකද්ද කියලා නම් දන්නේ නෑ. බහින ගමන් ඉන්නේ අපි වටෙන්. වීඩියෝ එක අනිත් පැත්තට ඇදලා තියෙන වීඩියෝ කරනකොට එඩිට් එකෙන් මේවා වෙලා මේ තියෙන සීගිරිය මේ බිතු සිතුවම් බලන්න යන පාර අපි දකුණට හැරිලා ආයේ පඩි පෙළ ගිහිල්ලා ඒ ටික වීඩියෝ කරන්න බැරි වුණා. මේ පාතට බහිනවා. උඩට බහින එක අනිත් පැත්තට අපි වීඩියෝ දාලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. මේ තියෙන සීගිරියට එන තව මාර්ගයක්. ඒකෙනුත් ඔයාලට ගිය හැකි. බහිනකොට අපි බැස්සේ ඒ පැත්තෙන් ආයෙ නගලා පෙන්නනවා ඔයාලට. ඉතින් අපිට ෆොටෝ ගහන්න දෙන්නේ නෑ. එතන කට්ටිය ඉන්නවා ආරක්ෂකයෝ, එයාලා ෆොටෝ ගහන්න දෙන්නේ නෑ.